ආයි බබුදෙ අදත් මම ඔයාලට icon for all youtube channel එක හරහා ඔයාලට උසස් පෙළ ආර්ථික විද්‍යාව තුන්වෙනි නිපුණතාවට අදාළ පාඩම් කොටසක් සාකච්ඡා කරන්නයි සූදානම් අපි තුන්වෙනි නිපුණතාව තමයි රජයේ වෙළඳපොළට මැදිහත් වීම රජයේ වෙළඳපොළට මැදිහත් වීම තුළ प्रधान वशं बलपा देवन निपुणता मटमे अभी विनदपुल समतुलता ये विनदपुल समतुलते निर्माण विनवा आर्थिक अतिरिक्त्या समस्त अतिरिक्त्या अभी प्रस्ताविको विनुवत् प्रमाण मिल इलुवाक्रय सपिवाक्रय वेलदपुल समतुलित मिलहा प्रमाण मेन्मे वेलदपुल समतुलिते मे उडिंग निर्माण विच्च समतुलित मिलट इयरिंग इलुवाक्रय वटविच्च त्रिकोणय අපි කියනවා පාරිභෝග අතිරික්තය කියලා. සමතුලිත මිලට පහලින් නිර්මාණය වෙච්ච ත්‍රිකෝණය අපි කියනවා සැපිම වක්‍රයෙන් වට වෙච්ච ත්‍රිකෝණයට නිෂ්පාදන අතිරික්තය කියලා. සමතුලිතයේදී පාරිභෝග අතිරික්තේ නිෂ්පාදන අතිරික්තේ දෙකේ එකතුව අපි කියනවා ආර්ථික අතිරික්තේ නැත්නම් සමස්ත අතිරික්තේ. දෙවන නිපුණතා මට්ටමේ දෙවන පාඩමේ අවසානයේ අපි වෙළඳපොළ සමතුලිතයෙන් තමයි නතර වෙන්නේ. තුන්වෙනි නිපුණතා මට්ටමේදී අපි මෙලෙස සමතුලිත වෙච්ච වෙළඳපොළට රජයේ මැදිහත් වෙන ආකාර කිහිපයක් කතා කරමු. රජයේ මැදිහත් වෙලා භාණ්ඩ හා සේවා මත බදු පැනවීම. රජයේ මැදිහත් වෙලා නිෂ්පාදන සහනාධාර පිරිනැමීම. රජයේ මැදිහත් වෙලා භාණ්ඩ හා සේවා වල මිල පාලනය කිරීම. මිල පාලනය උපරිම මිල පාලනය අවම මිල පාලනය කියලා දෙකොටසක් කතා කරමු. ඒ හැරෙන්න පස්සේ කුසිකාර්මික නිෂ්පාදනවල මිල ස්ථයිකරණය කිරීම. තවත් නවවෙනි පාඩම හා බැඳිච්ච කොටසක් තියෙනවා භාණ්ඩ හා සේවා විදේශයෙන් ආනයන කිරීම. ඔන්නව රජයේ මැදිහත් වෙලා සිදුවන සියලු ක්‍රියාවලීන් වලදී අවසාන වශයෙන් වෙන්නේ මෙන්න මේ සමස්ත ආර්ථික අතිරික්තය කියන ත්‍රිකෝණයට වෙන බලපෑම. මම ඔයාලට අද සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ රජය තරංකාරී වෙළඳපොළට මැදිහත් වෙලා භාණ්ඩ හා සේවා සඳහා නිෂ්පාදකින්ට ඒකක සහනාධාරයක් පිරිනැමුවා. ඒක සහනාධාරයෙන් පස්සේ මෙන්න මේ සමස්ත ආර්ථික අතිරික්තයට බලපෑම නැත්තම් නිෂ්පාදන සහනාධාරයක සුභසාධන ප්‍රතිපාද. අපි එමනම් මුලින්ම මාතෘකාව සටහන් කරගමු. රජය වෙළඳපොළට මැදිහත් වී රජය වෙළඳපොළට මැදිහත් වී භාණ්ඩ හා සේවා සඳහා නිෂ්පාදකින්ට නිෂ්පාදකින්ද ඒකක සහනාධාරයක් පිරිනැමීම නිසා හටගන්නා සුභසාධන ප්‍රතිපාද आर्थिक अतिरिक्त आकर्षा मेनमे निपुणता मुखद निपुणता
රජය වෙළඳපොළට මැදිහත් වී භාණ්ඩ හා සේවා සඳහා නිෂ්පාදිකින්ට ඒක සහනාධාරයක් පිරිනැමීම නිසා හටගන්නා සුබ සාධක ප්‍රතිපත් නැත්නම් ආර්ථික අතිරික්ත වෙන බලපෑම පුතේ මේ සුබ සාධනීය නැත්නම් ආර්ථික අතිරික්තය කියලා කියන්නේ මෙන්න මේ සමතුලිත භාණ්ඩ ප්‍රමාණය මෙන්න මේ මිලට අලෙවි වෙද්දී පාරිභෝගිකට අත්වන පාරිභෝගික අතිරික්තයේ නිෂ්පාදක අත්වන නිෂ්පාදක අතිරික්තයේ දෙක එකතු මොකද්ද මේ ඒක සහනාධාරයක් කියන්නේ තරංකාරී වෙළඳපොළක නිෂ්පාදකීන් නිපදවා අලෙවි කරනු ලබන භාණ්ඩ වෙළඳපොළට පැමිණීම ප්‍රමාණවත් නැත්නම් ප්‍රමාණවත් භාණ්ඩ හා සේවා වෙළඳපොළට නොපැමිණෙනවා නම් එවැනි අවස්ථාවලදී රජයේ වෙළඳපොළට ගිහිල්ලා ඒ නිෂ්පාදකීන් නිපදවන සෑම භාණ්ඩ ඒකකයකටම කිසියම් නිශ්චිත මුදලක් සහනාධාර වශයෙන් පිරිනමනවා ඒක තමයි ඒක සහනාධාරයක් කියලා කියන්නේ නිදසුනක් වශයෙන් ගත්තොත් නිෂ්පාදකීන් නිපදවා අලෙවි කරන සෑම භාණ්ඩයකටම ඒකකයකටම රුපියල් 5ක් බැගින් රජය නිෂ්පාදකින්ට පිරිනමනවා භාණ්ඩ 1000ක් නිපදවනවා නම් එක භාණ්ඩයකට රුපියල් 5ක් දෙනවා නම් භාණ්ඩ 1000ට රුපියල් 5000ක් දෙනවා ඒක තමයි අපි කියන්නේ ඒක සහනාධාරයක් කියලා ඔය ඒක සහනාධාරයක් දීම නිසා නිෂ්පාදකින්ගේ නිෂ්පාදක පිරිවැය අඩු වෙනවා ඒ සෑම භාණ්ඩයක්ම නිෂ්පාදක කරද්දී භාණ්ඩ ඒකකට රුපියල් 5ක් රජයට ලැබෙනවා එතකොට නිෂ්පාදක පිරිවැය අඩු වෙනවා අපි දන්නවා නිෂ්පාදන පිරිවැය අඩු වෙනකොට සැපයුම වැඩි වෙනවා සැපයුම වැඩි වීම කොහොමද වෙන්නේ මේ සැපයුම වක්‍රය මේ වමේසිය දක්වලට ඉහළට බෑගෙන සැපයුම වක්‍රය ඒක සහනාධාරයට සමාන සිරස් දුරකින් යුතුව දකුණට විතැන් කරනවා ඒක සහනාධාරයට සමාන සිරස් දුරකින් යුතුව දකුණට විතැන් කරනවා මෙන්න මේ ආකාරයට අපිට ගන්න පුළුවන් අපි මේ විදිහට කියවත් ඒක සහනාධාරය මෙන්න මේ ප්‍රමාණය කියලා ගත්තොත් අපට මේක අඳින්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන් වෙන ඒක සහනාධාරය නිසා S ධන S S කියන්නේ supply S සහනාධාරයේ subsidies කියන එකෙන් S අකුර ගත්තා ආන්න බලන්න සැපයුම වක්‍රය දකුණට විතැන් වුණා සැපයුම වැඩි වීම පෙන්වන කරා මේ සිරස් දුර ඒක සහනාධාරයේ ප්‍රමාණය එහෙනම් පුතේ එනිසා මිල අඩු වෙනවා සහනාධාරයෙන් පස්සේ මිල අඩු වෙනවා PB දක්වා PB කියලා කියුවේ අපි price of buyer කියන එක BYER buyer මිල දී ගන්නාගේ මිල ගැණුම් කරුවන්ගේ මිල අඩු වෙනවා ප්‍රමාණය වැඩි වෙනවා මේ ආකාරයෙන් Q2 දක්වා ප්‍රමාණය වැඩි වීමක් වෙනවා සහනාධාරය නිසා සහනාධාරයෙන් පස්සේ ගැණුම් කරුවට ගෙවන්න වෙන්නේ මෙච්චර උනාට ඇත්තම සැපයුම් කරුණු ලැබෙන ප්‍රමාණය සැපයුම් කරුණු ලැබෙන මිල මෙන්න මේ ආකාර මිලක් බවට පත් වෙන PS ඉහළ මිලක් එහෙමනම් පුතේ මෙතෙන්දී සහනාධාරයෙන් පස්සේ Q2ක් අලෙවි වෙන්නේ PB මිලට උනාට සැපයුම් කරුණු සහනාධාරයේ මුදලක් එක PS ප්‍රමාණයක් ලැබෙන PS ප්‍රමාණයක් ලැබෙන එතකොට ඒක සහනාධාරයේ ප්‍රමාණය තමයි මෙන්න මේ ප්‍රමාණය PS සහ PS කියන්නේ price of supply සැපයුම් කරුණු ලැබෙන සුද්ධ මිල සැපයුම් කරුණු ලැබෙන මිල එතකොට පුතේ මේ ඒක සහනාධාරය නැත්තම් අපි S කියලා කියමු ඒකට සහනාධාරය සහනාධාරය S එතකොට බලන්න දල වශයෙන් පොඩ්ඩක් අපි හිතන්න කලින් මේ භාණ්ඩ වෙළඳපොළේ අලෙවි රුපියල් 40ක 40 100ක් අලෙවි රුපියල් 5ක් නිෂ්පාදනය දෙනවත් එක්කම භාණ්ඩේ මිල අඩු වෙනවා 38 දක්වා 38 දක්වා ප්‍රමාණය 150ක් දක්වා වැඩි වෙනවා හිතන්න කොහෙන් හැබැයි 38කට මිල අඩු වුණාට රුපියල් 5ක් රජයෙන් ලැබෙන නිසා නිෂ්පාදකයාට රුපියල් 43ක් ලැබෙනවා එතකොට අර මිල අඩු වෙච්ච රුපියල් 2 පාරිභෝගිකයන් ගණන් කරනවා අපට වාසියක් වෙනවා රුපියල් 3ක් වැඩියෙන් ලැබෙනවා නිෂ්පාදකයාට කලින් 40යි ගණන් කරගෙන ගන්න පුළුවන් උනේ දැන් මිල 38 දක්වා අඩු වෙලා රජයෙන් ලැබෙන 5ත් එක්ක 43ක් ලැබෙනවා රුපියල් 3ක වාසියක් එනවා කාටද නිෂ්පාදකයාට
පුතේ ඔන්නෝම රජය ඒක සහනාධාරය දුන්නම සහනාධාරයේ වාසිය පාරිභෝගිකයා නිෂ්පාදක අතර බෙදලා යන්නේ කුමන ප්‍රමාණයෙන්ද කුමන අනුපාතයෙන්ද කියලා තීරණය වන්නේ මේ ඉල්ලුම් වක්‍රය හා සැපයුම් වක්‍රයේ ස්වභාවය මත. ඒ කියන්නේ ඉල්ලුම් කරුගේ හා සැපයුම් කරුගේ හැසිරීම මත. වෙනත් ආකාරයකට අපි කිව්වොත් ඉල්ලුම් හා සැපයුම් නම්්‍යතාවයන් ස්වභාවය මත. අපි ඒක පස්සේ කතා කරමු. දැනට අපි මේ පස් පහේ ඇසුරින් අපි ඉස්සරහට පැහැදිලි කරගෙන යමු. දැන් බලන්න මේ පස් පහේ කාණුව අපි බලමු අර කලින් තිබිච්ච आर्थिक अतिरिक्त नामक अक्रोली E, F, G, H. දැන් අපි බලමු ඒක සහනාධාරිත පෙර පාරිභෝගික අතිරික්ත බලමු මම CS කියලා කියන පුතේ consumer surplus පාරිභෝගික අතිරික්ත නියෝජනය වෙන්නේ A ධන B ඒ ධන B කොටස් වල වාරක බල එකතුයි නිෂ්පාදන අතිරික්තය බලමු PS මම PS කියලා සංකේතවත් කරේ producer surplus නිෂ්පාදන අතිරික්තය එතකොට ඒක අපිට බෙන්නන්න පුළුවන් G ධන H කියලා ඔය දෙකේම එකතුව තමයි සමස්ත ආර්ථික අතිරික්තය economic surplus එක දැන් අපි බලමු ඒක සහනාධාරයට පස්සේ මොකක්ද වෙන්නේ කියලා ඒකක සහනාධාරයට පසු අයි බලමු පාරිභෝගික අතිරික්තේ කොහොමද වෙන්නන්නේ කියලා පාරිභෝගික අතිරික්තේ කොහොමද වෙන්නන්නේ කියලා අනුපතේ කලින් පාරිභෝගිකයාට වාසියක් හැටියට අතිරික්තය ලැබුණේ AB කොටස දැන් ඔහු ගෙවන්නේ PB මිලක් එහෙමනම් PB වල ඉඳලා ප්‍රමාණක්ෂයට සමාන්තරව ඉල්ලුම් වක්‍රය දක්වා ඇඳි රේඛාවට උඩින් නිර්මාණය වෙන ත්‍රිකෝණය අපි කියන මොකක් කියලාද පාරිභෝගික අතිරික්තය කියලා. එතකොට ඒක සහනාධාර පසු පාරිභෝගික අතිරික්තය වැඩි වෙනවා A ධන B ධන E ධන F ධන G ආන් අලුතෙන් පාරිභෝගිකයට කොටසක් වෙනවා E F G කියන කොටස පාරිභෝගිකයට අලුතෙන් එනවා. කලින් තිබුණේ ඒ සහ B විතර. දැන් බලමු අපි ප්‍රොඩියුසර් සර්ප්ලස් නැත්නම් නිෂ්පාදන අතිරික්තය. නිෂ්පාදන අතිරික්තය. නිෂ්පාදකයට කලින් තිබුණේ G සහ H. G සහ H. අලුතෙන් යාට එනවා මේ B සහ C. B සහ C. එතකොට සහනාධාරයෙන් පස්සේ නිෂ්පාදන අතිරික්තය වෙන්නේ G H. G H. BC කියන මෙන්න මේ ත්‍රිකෝණය හොඳට මතක තියාගන්න. ගොඩාක් අපි උත්තර පත්‍ර පරීක්ෂාවේදී දරුවෝගෙන් ලැබිලා තියෙනවා. එයාලා මෙන්න මේ ත්‍රිකෝණය නියම කරනවා. මේ ත්‍රිකෝණය මේක ඒක සහනාධාරයෙන් පසු මේ A B E F G කියන ඒක සහනාධාරයෙන් පසු පාරිභෝගික අතිරික්තය ලෙස ඒක සහනාධාරයෙන් පසු නිෂ්පාදන අතිරික්තය ලෙස මෙන්න මේ ත්‍රිකෝණය මේ චක්‍රවත් එක තියෙන මෙන්න මේ ත්‍රිකෝණය නියම කරනවා. හැබැයි ගණනය කළ පුතේ ගණිතමය නීතියක් හැටියට ඒ උත්තරේ හරි. උත්තරේ හරි වුණාට ආර්ථික විද්‍යා සංකල්පමේ වශයෙන් න්‍යායාත්මක වශයෙන් වැරදි. ඒ හේතුව නිෂ්පාදන අතිරික්තය අපිට ගණනය කරන්න ඕන නිෂ්පාදක ලැබෙන මිලේ ඉඳලා සැපයුම් වක්‍රය දක්වා ප්‍රමාණක්ෂ සමාන්තර වදින රේඛාවට යටින් සැපයුම් වක්‍රයෙන් වටවෙච්ච ත්‍රිකෝණය. ඒ රැ සැපයුම් කරුණු දැන් ලැබෙන්නේ PS මිල 43ක් කියලා මම කිව්වේ එතනින් ඇnder පස්සේ මෙන්න මේ ත්‍රිකෝණය. තව නිෂ්පාදන අතිරික්තය හොයන ක්‍රමයක් තියෙනවා මුළු අයබාරයෙන් මුළු විචල පිරිවැය අඩු කරලා අපි එය වෙනම කොටසකදී කතා කරමු. එහෙමනම් පුතේ මෙන්න මේ ටික තමයි පාරිභෝගික අතිරික්තය මේ ටික තමයි නිෂ්පාදන අතිරික්තය. එතකොට සහනාධාරයේ සදා රාජ්‍ය බියද
බලමු. සානාධාරි සදා රාජ්‍ය වියදම. රාජ්‍ය වියදම. රාජ්‍ය වියදම ගණනය කරන්නේ කොහොමද? ඒක සානාධාරි මේ දුර. මෙච්චර සානාධාරි පස්සේ අලි වෙනවා. එහෙනම් සානාධාරි සදා රාජ්‍ය වියදම වෙන්නේ B C D E F G. B C D E F G මෙන්න ඒක සානාධාරි සදා රාජ්‍ය වියදම මේ ටික. මෙන්න මේ ටික රාජ්‍ය වියදම. මේ ටික රාජ්‍ය වියදම. මේ රාජ්‍ය වියදම හැබැයි මේ රාජ්‍ය වියදමෙන් ඇත්තෙම පාරිභෝගිකයාට හිමිවන්නේ මේ රාජ්‍ය වියදමෙන් පාරිභෝගිකයාට හිමිවෙන්නේ මෙන්න මේ ටික. E F G N පාරිභෝගිකයාට හිමිවෙන්නේ වැඩිම හිමිවෙන්නේ මොකද්ද? E F G. E F G. නිෂ්පාදකයාට වැඩිම හිමිවෙන්නේ මොකද්ද? B C. B C. නිෂ්පාදකයාට වැඩිම හිමිවෙන්නේ B C කොටස. හැබැයි බලන්න රාජ්‍ය වියදම වෙන්නේ සහනාධාරි සදා රාජ්‍ය වියදම වෙන්නේ මොකද්ද? B C D E F G. එහෙමනම් මෙතෙන්දි රජය සහනාධාරි සදා වියදම් දරුවට පාරිභෝගිකයාට හෝ නිෂ්පාදකයාට හිමි නොවන කොටස තමයි D කොටස. අපි D කොටස කියනවා අහිමි වෙන සුද්ධ සුභ සාධන කියලා. මොකද්ද D කොටසෙන් කියන්නේ? අහිමි වෙන සුද්ධ සුභ සාධන. සුභ සාධන. අපි එතන කියනවා D කියලා. මේ ඒක සනාධාරක සුභ සාධන ප්‍රතිපාක. උදේ මේ ඒක සනාධාරක සුභ සාධන ප්‍රතිපාක වලදී අපි විශේෂයෙන්ම තේරුම් ගන්න ඕන දෙයක් තමයි ගොඩාක් දෙනෙක් වරද්දනවා. ඒක සනාධාරයෙන් පාරිභෝගිකයට හිමි වෙන වාසිය අහුවට පස්සේ මේ වාසිය කියන්නේ මේක මෙතනින් මෙහෙම බෙදලා මේ ඩීත් එක බෙදලා දෙකට බෙදලා කියනවා. මේ ඩීත් බෙදලා දාන එක වැරදි. මෙන්න මේ EFG කියන ත්‍රිපීසියම වර්ගඵලය තමයි පාරිභෝගික රත්න වාසිය. නිෂ්පාදක රත්න වාසිය තමයි B S T C කියන ත්‍රිපීසියම වර්ගඵලය. අපි අම්මාකාරකින් මේක මෙතනින් මේ D අකුර හරහා යන විදිහට ඉරක් ගහලා දෙකට බෙදුවොත් වාසිය කියලා උඩ ටික නිෂ්පාදකයට යට ටික පාරිභෝගික කියලා බෙදුවොත් එතන වැරදි වෙලා වැරදීමක් වෙනවා. මොකද්ද? අහිමි වෙන සුද්ධ සුභ සාධනයක් අපි දෙන්නට වාසිය කියලා බෙදලා දානවා. එහෙම නැත්නම් මේ රාජ්‍ය වියදම එන්නේ පාරිභෝගිකයට අත්වන වාසියක්. ඒ කියන්නේ මේ බලන්න පාරිභෝගිකයට අත්වන වාසිය EFG එකයි. මේ E F G එකයි. නිෂ්පාදක රත්න වාසිය B C එකයි. අහිමි වෙන සුදු සුභ සාධනය D කියන එකයි. ඒ ඔක්කොම එකතු කරලා පස්සේ තමයි අහිමි වෙන සුදු සුභ සාධනේ එන්නේ. තව දරුවෝ වරද්ද ගන්න තැනක් තමයි A level 2007 මට මතක හැටියට ප්‍රශ්නයක් තිබුණා. ඊට පස්සේ අවුරුදු තුනක් ප්‍රශ්නයක් තිබුණා. මේ ඒක සනාධාරයෙන් පස්සේ නිෂ්පාදන අතිරික්තය ගණනය කරන ආකාරය තමයි වරද්ද. මොකද ඒක සනාධාරයෙන් පස්සේ නිෂ්පාදන අතිරික්තය හොඳට මතක තියාගන්න කලින් තිබිච්ච නිෂ්පාදන අතිරික්තයට උඩින් එන කොටස. එහෙනම් සනාධාරයෙන් පස්සේ පාරිභෝගික මිල හොය. මේ පාරිභෝගික මිල PB. ඒ මිලේ ඉඳලා ප්‍රමාණාක්ෂය සමාන්තරව ඇඳලා ඉල්ලුම් වක්‍රෙන් වටවිච්ච ත්‍රිකෝණය තමයි පාරිභෝගික අතිරික්තය. නිෂ්පාදකයට ලැබෙන්නේ PS මිල. ඒ PS මිල ඒ මිලේ ඉඳලා කලින් සැපයුම් වක්‍රේ දක්වා ගිහිල්ලා කලින් සැපයුම් වක්‍රෙන් වටවිච්ච ත්‍රිකෝණය තමයි නිෂ්පාදන අතිරික්තය. මේක කතා කළොත් මෙන්න මේ ත්‍රිකෝණය කිව්වොත් වර්ගඵලයෙන් හරි ගණිතමයාකට හරි ඇයි හේතුව මේ F අකුර හැදේ කෝණ අපි කියන අනුපූරක කෝණ කියන අංශක අනුමේ කෝණ දෙකක් තියෙනවා. එතකොට වර්ගඵලයෙන් සමානයි මෙන්න මේ ත්‍රිකෝණය BCGH මෙන්න මේ ත්‍රිකෝණයට වර්ගඵලයෙන් සමානයි. සමාන ගුණාට න්‍යායාත්මක වැරදි. ඉතින්සක් හොඳට මතක තියාගන්න. තව එකක්. ඔයාලට කිසි විටක දෙන්නේ නැහැ. සහනාධාරයක් දුන්නම සැපයුම් වක්‍රේ දකුණට විතැන් වෙනවනේ. ඒ විතැන් වල උඩරිම විතැන් නෝ විතැන් වෙන්නේ මූල අක්ෂය දක්වා විතරයි. මෙහාට විතැන් වෙන දෙන්නේ නැහැ. අපි සැපයුම් වක්‍ර අනම්ම කියලා. අනම්ම කියලා මේ ධනාන්ත කණ්ඩයම් සහිත ඇඳකට. ඒක ප්‍රායෝගික නැහැ පුතේ. යම් භාණ්ඩ ප්‍රමාණයක් නොමිල දීලා ඊට පස්සේ සල්ලි වලට දෙන භාණ්ඩ වෙනද පොලේ නැහැ. එහෙමනම් සහනාධාරයෙන් පස්සේ සැපයුම් වක්‍රේ විතැන් වෙන්නේ මූල ලක්ෂය දක්වා පමණයි. අපට උසස් පෙළදී උගන්වන්නේ උච්චර. ඊට එහා න්‍යායාත්මක කණු කතා කරන්නේ නැහැ. එහෙනම් පුතේ අද ඔයාලා ඉගෙන ගත්තා පොඩි වෙලාවකදී ඒක සහනාධාරිත සුභ සාධන ප්‍රතිපාද. තුන්වන නිපුණතා මට්ටමට අදාළ ප්‍රධාන කොටසක්
රජය වෙළඳපොළට බැඳියක් වී භාණ්ඩ හා සේවා සඳහා නිෂ්පාදකින්ට ඒක සනාධාරයක් පිරිනැමීම නිසා හටගන්නා සුබ සාධර ප්‍රතිපාද. අපි අනිත් දවසේ බලමු මේකේ ගණනක් හදන ආකාරය. ඒ ගණන හදද්දී උතේ පොඩි කරුණක් අපට ප්‍රයෝගී වෙනවා. මෙන්න මෙතනින් මෙන්න මෙහෙට අපි ඒ ගණනට සම්බන්ධ කරමු. පුතේ මෙතන ඒක සනාධාරය S නම් S කියන සනාධාරය හොයන්නේ කොහොමද? PS වලින් ගණන් කරු ලබන මිලේ price of supply S අකුර කුඩාවට ලියන. කුඩාවට ලියන. ඊට පස්සේ price of buyer ඒ කියන්නේ ගණන් කරුගේ මිල අඩු කරනවා. මේ දෙක අඩු සැපයුම් කරුගේ මිලෙන් ගණන් කරුගේ මිල අඩු කරාට පස්සේ අපට ඒක සනාධාරය එනවා. ඊට පස්සේ පුතේ මේ සැපයුම් කරු ලබන මිල එන්නේ කොහොමද? සැපයුම් කරු ලබන මිල එන්නේ ගණන් කරු ගෙවන මිලෙන් එකතු කරනවා සනාධාරය. PB වලට එකතු කරනවා S. අනිත් එක ගණන් කරු ගෙවන මිල price of buyer හැදෙන්නේ කොහොමද? price of buyer හැදෙන්නේ PS වලින් අඩු කරනවා PS වලින් අඩු කරනවා S. අපිට සමීකරණ ආකාරයෙන් සනාධාර ගණනක් හදන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ටික. එහෙමනම් පුතේ අද ඔය ප්‍රමාණය අපි ඔයාලට කියලා දෙනවා. ඒක සනාධාරයක සුබ සාධක ප්‍රතිපාක අපි ආයි මෙවැන්නකදී ඉදිරියේදී හමු වෙනවා. ආයි බලමු.